Hello hello boys, ඉතින් අද ගෙනල්ලා වෙන සුපිරි සුපිරි වීඩියෝ එක. ඔයාලා thumbnail එකේ මොකද්ද වීඩියෝ කියලා. ඉතින් බණිය ගන්න යන්නේ. හරි, බණිය ගන්න යන්නේ. වටේ පිටේ සද්ද වැඩි ගණන් ගන්නවා. ඔය ටිකක් දාලා ගමු බණිය. මම මේ වීඩියෝ එක දවස් ගානකට පස්සේ තමයි දාන්නේ. ආපු ගමන් කරකවන්න ගියේ. 1500ක් තියෙනවා කරකවලා. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාලා ෂෙයා කරලා ගන්න. අපි මේකෙන් තව ටික දවසකින් ලයිව් එනවා. පහි කෑල්ලක් ආවඩ ඒක වාසි. ඒ මට කෑලි තිබ්බ 200 ගාන බලමු. කෑලි 200 ගාන ඉතුරු වුණොත් හොඳ ඉස්සරහට එන මොන හරි ඉවෙන්ට් එකක් කවර් ගන්න පුළුවන් කෑලි වලින්. බලමු. ඊ නෑ ඔයි. මං හිතන් හිටියේ ජිම් ඉතුරු වුණොත් ඉවෝ ගන්න, ඉවෝ වලට එර කරගන්න බලමු. ඊ තාම ටිකක් දාලා බලමු. මේක ට්‍රික් ඕනේ ඈ. ට්‍රික් නැත්තම් වැඩක් නෑ. බලමු. ඊ නෑ ඔයි. ඒ මට මේක අඩු ගානෙන් තමයි ගන්න ඕනේ. ඒක මම මෙච්චර ට්‍රික් දාන්න යන්නේ. මම මේ වොයිස් එක දෙන්නෙත් මේ වීඩියෝ එක කරලා ඉවර වෙලා මට දෙන්න බැරි නම් මහා පාන්දර නෑ. බලමු. නෑ. අඩෝ අඩෝ ඇයි බං ඒ? ට්‍රිකක් දාන්න ඕනි බං, නැත්තම් වැඩක් නෑ. මට ජිම් ඉතුරු කරගන්න ඕනේ ඒකයි. නැත්තම් සුල්තාන් අය කරගන්න පුළුවන්. අඩෝ බලමු. එකක් දීලා. කී කෑල්ලක් බං අඩෝ වැඩක් නෑ. නැහැ. අවුලක් නෑ, අවුලක් නෑ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට සුපිරි වීඩියෝ ටිකක් ගෙන අඩෝ අඩෝ ඔල් එක ආවෝ, ඔල් එක ආවෝ. වාසීවා. ට්‍රිකත් පොඩ්ඩක් වැඩ ඈ. ඕල් එක නම් වැඩ නෑ. ඒකේ බැක්පැක් එක සුපිරි නේ ඉව. බැක්පැක් එකක් දැක්කා. මට ඕනේ රෙඩ් එක, රෙඩ් බන්ඩල් එක ඕනේ. පරණ එක නම් වැඩක් නෑ, පරණ නේ. එච්චර මට සීට් නෑ. ඔයගොල්ලන්ට කොහොමද දන්නේ? මං ඕනේ රෙඩ් එක. බලමු කෑලිත් තියෙන 364. මා ජිම් 518යි. දෙක කෑල්ලක් අපි බලමු අඩු ගානෙක් ගන්න. මේක ටික බලමු. ඊ නෑ ඕයි. ඇයි බං මෙහෙම කුජිත වැඩ කරන්නේ? ජිම් ඉවර වෙගෙන නැත්තනම් අපි චේන්ජ් පැත්තටවත් යන්නේ බං. අපි බලමු මොකද රෙඩ් එකම ගමු බං. රෙඩ් එකම, රෙඩ් එකම. අඩ ඔන්න ඉතින් රෙඩ් බන්ඩල් එකත් ගත්තා. හරිද? වාසීනේ. අම්බෝ ඒක බණී නම් වාසිය. ආයෙ ඉතින් වීඩියෝ එක ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. ඉස්සරහට සුපිරි වීඩියෝ ගේනවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.